good morning හැමෝටම. අද අපි බලල්ගිරිය යන ගමන්. බලල්ගිරිය කන්ද නගින්න ඕනේ නම් අපි නුවර පාරේ මේ මම ඉන්නේ හුන්නස්ගිරිය ප්‍රදේශේ. නුවර පාරේ ඇවිල්ලා නුවර මයංගනේ පාරේ ඇවිල්ලා මීමුරේ කියන ගමට හරවන පාරේ අපි යන්න ඕනේ දිගටම. දිගටම ගියපුවන් පස්සේ අපිට හරවන්න පොඩි තැනක් හම්බ වෙනවා. එතනින් ගියපුවන් පස්සේ අපිට බලල්ගිරිය කන්ද නගින්න යන්න පුළුවන්. එතකොට දැනට දැනගන්න ලැබුණු විදිහට ලස්සන කන්දක් කියලා තමයි අපිට ආරංචි වුණේ. අපි ගිහිල්ලාම බලමු කන්ද කොයි වගේද. බලල්ගිරිය කන්ද මේ පැත්ත තියෙන කඳුව අස්සෙන් මේ ගොඩක් විශේෂ කන්දක්. හේතුව සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය මීමුරේ පැත්තේ යනවා නම් බොහෝ විට ඩීන්ස්ටන් යනවා, එහෙම නැත්නම් දෝතුරුගල යනවා, එහෙම නැත්නම් කෙලින්ම මීමුරේට තමයි යන්නේ. නමුත් බලල්ගිරියට ගියොත් ඒ හැම ඒ පැනරෝරාම එකක් විදිහට ගත්තොත් එහෙම හැම view එකක්ම ගන්න පුළුවන්. ඒ සෑහෙන උසකින් තියෙන්නේ. එතකොට මේ පැත්තෙන් බැලුවොත් ගැරන්ඩියල්ල, ඊට පස්සේ හුන්නස්ගිරිය, ඊට පස්සේ අර කළුගල පැත්ත, ඒ හැම එකක්ම බලල්ගිරිය කන්දට ගියොත් බලා ගන්න පුළුවන්. මේ මෙතන තියෙන හන්දියෙන් තමයි අපි බලල්ගිරි කන්දට යන්න ඕනේ. අපි ආවේ මේ පාරෙන්. ඒ කියන්නේ හුන්නස්ගිරිය පහු කරගෙන ඇවිල්ලා මීමුරේ හරවන පාරෙන් මෙහෙම දිගටම යනවා. මේ පාර දිගටම මීමුරේට යන්නේ. මේ පාර දිගටම මීමුරේට යන්නේ. නමුත් මේ මෙතනින් අපි බලල්ගිරි කන්දට යනවා නම් මෙතනින් හරවන්න ඕනේ. හරවල ඉවරලා මේ පාරේ සාමාන්‍යයෙන් කිලෝමීටර්ස් 2ක් 3ක් වගේ යද්දී අපිට බලල්ගිරි කන්ද පේනවා ඉස්සරහට. එතකොට අපිට ඒකේ ගැටලුවක් නැතුව යා ගන්න පුළුවන්. මෙතනින් එහාට පොඩ්ඩක් පාර අබලා. දැන් බලල්ගිරියට ගොඩක්ම ළඟයි. අපිට මේ ළඟින්ම පේනවා කන්දත්. මීමුරේට යන පාරේ අතරමඟින් හරවුවට පස්සේ මේ පාර නම් ඇත්තටම සාමාන්‍යයෙන් කාපට් එකක්වත් මොකක්වත් දාලා නැහැ. කොන්ක්‍රීට්වත් දාලත් නැහැ. පාර අබලන්. නමුත් වැඩි දුර යන්න නැහැ. සාමාන්‍යයෙන් ප්‍රධාන පාරේ ඉඳලා කිලෝමීටර් 2කටත් වඩා අඩු ප්‍රමාණයක් තියෙන්නේ බලල්ගිරිය කන්දට යන්න. කන්ද නගිනකොටත් දැනගන්න ලැබුණු විදිහට සෑහෙන වෙලාවක් යන්න නෑ. ඉක්මනට කන්ද නැග ගන්න පුළුවන් කියලා තමයි දැනගන්න ලැබුණේ. මේ තමයි අපි බලල්ගිරියට යනකොට හම්බෙන චූටි ගම. මම හිතන්නේ ගෙවල් කීපයයි තියෙන්නේ. සාමාන්‍ය ආසන්නම ගෙවල් 7ක් 8ක්. ඒ වගේ තමයි අපි දැක්ක විදිහට පෙනුනේ නම්. ඔන්න බලල්ගිරියට ළඟටම ඇවිල්ලා ඉන්නේ. මේ ඈතින් පේන්නේ බලල්ගිරිය කන්ද. අපි එතෙන්ට ගියපන් පස්සේ පේනවා මෙහා පැත්තේ සම්පූර්ණයෙන්ම ගැරණිගල ඇල්ල. ඉතාමත් හොඳට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර අතන ප්‍රධාන පාරේ ඉඳලා පොඩි දුරයි අපිට එන්න පුළුවන් උනේ. ලොකු දුරක් එන්න උනේත් නැහැ. පොඩි ගම්මානයක් තියෙනවා. ඔටෝ ටිකකුත් ඉන්නවා ඉස්සරහින්. කන්දට ගිහලා තියෙනවා. මෙන්න යාළුවෝ ටිකක් හම්බුණා. ඒ ගෙවල් අතර මැදින් තමයි කන්දට යන පාර හොයාගෙන අපි යන්න ඕනේ. මේ අපි ඉන්නේ කන්ද පාමුල. පොඩි කන්දක්, ලොකු කන්දක් නෙවෙයි. ඕකේ උඩට ගිහුවම පස්සේ අපිට මේ කන්දට එහා පැත්තේ බලා ගන්න පුළුවන් ගැරන්ඩියල්ල. ගැරන්ඩියල්ල දියල්ල හොඳට වැටෙනවා පේනවා. මේකෙන් පොඩ්ඩක් එහාට ගිහිල්ලා බැලුවොත් මේ අපි ආපු පාර ඔය කඳු අතරින් ඇවිල්ලා අපි මේ බලල්ගිරිය කන්දට ඇවිල්ලා. ඔන්න බලල්ගිරිය කන්ද උඩටම වගේ ඇවිල්ලා ඉන්නේ. ගමනට සහභාගී වෙනවා දර්ශන පුතා, ඊට පස්සේ හසිත, චතුරංග පුතා ඇතින් ඉන්නවා. එයාලා තමයි මට පාර පෙන්නන්නේ. බලල්ගිරිය කන්දට යන්න ඕනේ මෙන්න මේ පාරෙන්. පාරක් කිව්වට පාරක් නැහැ. අපි හදාගෙන යන්න ඕනේ. පැංගිරි කැලයක් වගේ තියෙනවා. අර ඈතින් පේන්නේ අපි ආපු දිහා. ඈතින් අර පේන්නේ. එතකොට මේ මෙතනින් අර චූටි ගම්මානයක් වගේ එකක් තියෙනවා. ඒ ගම්මානෙන් පල්ලෙහාට බහැලා මේ පොඩි තැනක් තියෙනවා. එතන කපොල්ලක් වගේ තැනකින් මෙතෙන් එන්න ඕනේ. මෙතනින් එහාට ආයේ පාරක් නැහැ. මෙතනින් එහාට අපි පාරවල් හදාගෙන යන්න ඕනේ කන්ද උඩට. එක දෙයයි කියන්නේ කූඩල්ලොන්ට බය නම් මේ පැත්ත පළාතක එන්න. ඔන්න බලල්ගිරිය කන්ද මුදුනටම ඇවිල්ලා තියෙන්නේ. මේ වටේ සෑහෙන ඩිස්ටන්ස් එකක් පේනවා. මේ තියෙන්නේ. එතකොට මේ සයිඩ් එකෙන් ගත්තොත් මේ පැත්තේ තමයි ගැරන්ඩිගල තියෙන්නේ. මම ඩ්‍රෝන් එකේ යවලා පෙන්නන්නම්. මේ වතුර පල්ලෙහාට වැටෙනවා පේනවා. පල්ලෙහා සම්පූර්ණයෙන්ම අර ගම් තියෙනවා කියන එක පේනවා. මේ අපි ආපු පාරද පුතා අර පල්ලෙහෙන් තියෙන්නේ? අපි ආපු පාරද? මීමුරේ. අර පැත්තෙන්නේ. ඔව්. අහරෙන් තමයි අපි ඇවිල්ලා තියෙන්නේ අර පැත්තෙන්. එකපාරට මුඩට නැගලා බලපුවම හොයාගන්න අමාරුයි කොහෙද කියලා. සාමාන්‍ය අර තලගුණේ ඇල්ලනේ. අර තලගුණේ ඇල්ල. අර ඈතින් පේනවා. මේ තියෙන මගේ අත හරි
ඒ තලගුණේ ඇල්ල පේන්නේ. මේ ගැරන්ඩි ගල ඇල්ල. යහන්ගල අතන අර තියෙන. එතකොට මේ අර නකල්ස් කඳුපන්තියේම තියෙන කඳු දාමයක් මෙතන තියෙන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ගැරන්ඩි ගලට යනවා, යහන්ගලට යනවා, සාමාන්‍යයෙන් එහා පැත්තෙන් ඩීන්ස්ටන් වලට යනවා. සාමාන්‍යයෙන් මේ බලල්ගිරිය වගේ කන්දකට එන්නේ නැහැ කොහොමත්. නමුත් අත්දැකීම අනුව ඩීන්ස්ටන් වලට වැඩිය මෙතන ඇත්තටම කිව්වොත් ලස්සන view එකක් තියෙනවා.